order cancel for your security. order එකක් cancel කරලා තිනවා ඔබේ ආරක්ෂාව සඳහා eBay එකෙන්. මේ වගේ සිමිල එකක් මම කලින් කරලා තිනවා අවුරුදු දෙකකට විතර කලින් වගේ මේ ළඟදී ආපු එක. order cancel කරපු එකේ screenshot එක තියෙන්නේ eBay එකේ වල an order was cancelled for your security. වාගේ security reason නිසා. We want to let you know that the order below was cancelled because of a concern about the buyer's account. Buyer account එක issue එකක්. We know this may be disappointed but measures like this help keep our marketplace safe for everyone. හැම කෙනෙක්ම risk free. අපිට අර account එක suspend වුණාම ගොඩක් වෙන්නේ risk නිසා community එක risk නිසා වයින් කරා. ඒ වගේ තමයි. මේකෙත් තියෙන්නේ. එතකොට මේක කියලා තියෙන item එකේ details එක දාලා ඔයා කරන්න ඕන තියෙන guideline ටිකක් eBay එකෙන් දෙනවා. මේක ඇරෙන්න කිසි දෙයක් කරන්න යන්න එපා මේ වගේ compromise වුණාම. right? මේක කියන්නේ don't complete the order or ship the item to කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ ship කරන්න එපා. මේ incident එකේදී ship කරලා ඉවරයි. If you already send the item, contact the shipper to see if they can return it to you. මේක ship කරලා ඉවර නම් ඔයා කතා කරලා කියන ship කරපු පුද්ගලයාට මේක ඔයාට return කරන්න පුළුවන්ද? Don't communicate with කියලා eBay user ගේ නම දීලා තියෙනවා or send them any money without getting in touch first. If they have paid for the item and request a refund, contact us and we can help determine if anything is owed. මොනවා හරි දෙයක් වෙලා යා ඉල්ලුවොත් refund එකක් ඒක eBay එකට කියන්න කියලා contact us option එකක් දීලා තියෙනවා. right? ඒ කියන්නේ කිසි දෙයක් කරන්න යන්න එපා message එකක්වත් දාන්න එපා කියලා තියෙන්නේ. If your listing has ended, you can really check ඉවර නම් මේක කරන්න පුළුවන් කියලා තියෙනවා. We have credited any associated fees to your account. ඒ කියන්නේ මේකේ final fee ඔක්කොම ටික දීලා තියෙනවා. right? මේකේ incident එක වෙන්න පුළුවන් එක අපිට වෙන practically incident එක මම කියන්නම්. අපි item එක ship කරලා ඉවරයි. අලිය කෙනෙක් ship කරලා ඉවරයි. right? ඔයාට මේක return කරන්න කියලා කියන්න බෑ. item එක යයි. ප්‍රශ්නයක් නැහැ. ඔයාට refund එකක් තියෙයි. ප්‍රශ්නයක් නැහැ. customer refund what refund එක නෙමෙයි ඔයාට refund එක කියන්නේ ඔයාගේ final fee තේ. customer ඉල්ලුවොත් පමණක් විතර අපිට refund එක දෙන්නේ. එතකොට එක පැත්තකින් අපිට ලාභයකුත් තියෙනවා. right? customer buyer ගේ security reason එකක් තමයි නිසා තමයි මේ වෙලාව තියෙන්නේ. ඉතින් මුකුත් කරන්න එපා. eBay එක මොනවා හරි කියනකම් ඔයා ඉන්න. එච්චරයි. ඒතර මම පෙන්නන්නම් මේ customer message එකකුත් එවනවා. My account was hacked and the address was changed. මගේ account එක hack කරලා address එක change කළා. This item is heading to the wrong address. වැරදි address එකට යන්නේ. My correct address is I always had is කියලා address එක දාලා තියෙනවා. I already filled a fraud claim with eBay. eBay එකට එයා claim කරලා තියෙනවා. I still want the item but I need it to deliver to the correct address listed above. Please contact me with any question. You cannot reply this message. ඔයාට reply කරන්න බෑ. reply කරන්න එපාම. ඇයි ඒ? eBay එක මෙතන කියලා තියෙනවා do not communicate, don't communicate with කියලා කෙලින්ම කියලා තියෙනවා. ඉතින් එයා කරන්න යන්න එපා. මේගොල්ලෝ fraud claim එකක් eBay එකත් එක්ක දාලා තිනවා no issue. ඒක eBay එක handle කරයි. handle කරලා ඔයාට කියයි right මේකට refund එකක් දෙනවද නැත්නම් correct address එකට යවන්න ඕනද කියලා eBay එක determine කරලා ඔයාට ඒකේ final result එක හරි solution එක හරි ලබා දෙයි. එතකන් ඔබ මුකුත් කරන්න යන්න එපා. අපි customer කෙනා හොඳට තියෙන්න ඕන තමයි. දැන් මෙතනදී දැන් eBay එක කිව්වේ නැත්නම් අපිට කියලා right sir very sorry for the what happened කියලා apologize. ඕන අංකල්ස් courtesy message එකක් දාලා ඒවා කරන්න උදා. eBay එක එපා කිව්වට පස්සේ කරන්න යන්න එපා. මුකුත් කරන්න යන්න එපා. just ignore the message. ඒක reply කරන්න අවශ්‍යත් නැහැ. මොකද eBay එකෙන් කියලා තියෙන නිසා ඔයා calmly ඉන්න මේකේ outcome එක එනකම්. මේක දිහා බලන් ඉන්න එපා. ඔය වැඩ කටයුතු කරගන්න, ඊටු sales බලන්න, transaction කරන්න. මේ වගේ දෙයක් ආවට පස්සේ ඔයා focus කරගන්න ඕන ඔයාගේ වැඩ ටික මේක නිතරම නෙමෙයි. මේක eBay එකෙන් handle කරලා ඔයාට කියයි. ඉතින් මේවා මුහුණ දෙන මේ කලාතුරකින් වෙන දේවල් මේකම අනිත් පැත්ත තමයි අපි ස්කෑම් කරන්න ගියත් ඕක තමයි වෙන්නේ. හොඳට මතක තියාගන්න ඔයාගේ account එක ඔයා හදලා ඔයා මොනවා හරි ඔයා දිගින් දිගටම bits වලට දාලා ඔයා ඒකට pay කරන්නේ නැත්නම් එතකොට bits අනිත් පැත්තට seller කෙනෙක් විදියට ඔයා ඉඳලා ඔයා shipping fee up කරනවා නම් මේ වගේ දේවල් ගොඩක් වෙන්න පුළුවන්. ඒක පොඩි ඉන්සිඩන්ට් ටිකක් විතරක් මම කිව්වේ. ඉතින් මේකේ තියෙන්නේ hack කරලා කියලා. ඉතින් eBay එක hack කරලා කියලා හිතන දේවල් ගොඩක් තියෙනවා. ඒක පළවෙනි කාරණේ තමයි password එක අමතක වී ගොඩක් වෙලාවට reset කරන්න කියලා security correction එකකම security correction එක වැරදිලා දීම. එතනින් එහාට hack වෙලා කියලා තමයි හිතන්නේ. එතනින් එහාට accounts ගන්නත් ගොඩක් අමාරුයි. ඒක මතක තියාගන්න. ඒ සම්බන්ධ ඉන්සිඩන්ට් එකකුත් තියෙනවා. මේකට වෙනම වීඩියෝ එකක් කරන්න. එතකොට ගොඩක් ඒක පැහැදිලි වෙයි. ඉතින් මේ අවස්ථාවේදී තමන් මේ වගේ දේවල් මේ වගේ මේ ඉන්සිඩන්ට් එක විතරක් නෙමෙයි මොන ඉන්සිඩන්ට් එකක් වුණත් eBay එක කියනවනම් right
ඔයා කමියුනිකේට් කරන්න එපා කියලා කමියුනිකේට් කරන්න එපා. මම ඒක අර පින් පොයින්ට් කරලම කියන්නේ එකයි. මොකද ඔයා එක කරනවා කියන්නේ ඔයා ඕකේ ඔයා හොඳ ෆෙයා සෙලර් කෙනෙක් වුණත් ඔයාට එපා කියන දේ කරන්න යන්න එපා. ඒගොල්ලෝ වෙනම දාලා තින්නෙත් ඒකයි කියලා තින්නෙත් ඒකයි. මේ දේවල් නොකරන. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක් දැක්ක ගමන් ආරයින් මේක මම කස්ටමර් අපරාධය නම් මම කස්ටමර්ගේ මගේ සේල් එක නැති වෙයි. මම ඉක්මනට රිප්ලයි එකක් දානවා කියලා කරන්න යනවා. ඔබට ඇත්තටම මේ අවස්ථාවේදී ගැලීමක් නැතිව මේ සිනාරියෝ එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. මොකද ඔබ කරන්න ඕනේ නැති දේ කරලා නිසා. ඉතින් හැම වෙලේම සේෆ් සයිඩ් එකේ ඉන්න සේෆ් සයිඩ් එකේ ඉන්න එක තමයි තියෙන්නේ follow what eBay says. eBay එක කියන දේ follow කරන්න වෙන කිසිම දෙයක් නෙමෙයි. eBay කියනවා right මේ ඉන්සිඩන්ට් එක මේක කරන්න. ඔබගේ ජීවිතේත් අපි කරන්න ඕනේ ඒකනේ. අපිට කවුරු කෙනෙක් කියනවා right ඔයා අපි ඔෆිස් එකක් ගමු ඔෆිස් එකක් ගත්තම යක්ෂකයාගේ පොඩි දෙයක් කියන්නේ වෙන වීඩියෝ එකක් ඕනේ මේකෙම දාන්න ඔබට ඔෆිස් එකේ කියනවා රයිට් මෙන්න ගයිඩ්ලයින් එක තියෙනවා ඔබ මේ ගයිඩ්ලයින් එක ඇතුළත වැඩ කර යුතුයි මේ ගයිඩ්ලයින් එක පිටට යන්න එපා ඒතර කස්ටමර් කෙනෙක් හිටමු අපි හිතමු මූල්‍ය ආයතනයක වැඩ කරන කෙනෙක් කියලා රයිට් කස්ටමර් කෙනෙක්ට මේ තියෙන ඉන්ෆර්මේෂන් විතරයි ඔයාලට දෙන්න පුළුවන් මෙතනින් එහාට ඉන්ෆර්මේෂන් දෙන්න බෑ ඉතින් ඒ ගයිඩ්ලයින් එක ඇතුළත අපි ඉන්න ඕන අපි කස්ටමර් අපි යාළුවෙක් ආව කියමුකෝ යාළුවෙක් ආව කියලා වුණත් ඔයාලට ගයිඩ්ලයින්ස් දෙන්න බෑ. ඔයා ගයිඩ්ලයින් මේව කරත් ඔයා වයලේට් කරන රූල්ස් ඔයාව රසවෙන් අස් කරනවා. ඔයාට ඊට අපතර නඩු දාන්න පුළුවන් ඒ ඔක්කොම කරන්න පුළුවන්. ඉතින් ඒ ෆලෝ කරන්න ඕන දේවල් දැන් ගෙදරින් වුණත් එමනේ අපි හිතමු අපි ටීනේජ් කාලේ නම් එළියට යනකොට අපිට කියනවා ඉක්මනට ගෙදර එන්න. ප්‍රෑ වෙන්න එපා. ඒ දේ ෆලෝ කරොත් ඕකේ. පරක්කු වෙලාව තාත්තෙන් ගුටි පාරක් ගන්න පුළුවන් අම්මෙන් ගුටි පාරක් ගන්න අඩු දිනවල බැනුම් අහන්න පුළුවන් ඔය හැමදේම වෙනවා එතකොට එන්ඩ් රිසල්ට් එක මොනවද Taman ඩිසපොයින්ටඩ් නේ ඉතින් ඒකයි ඒ ෆලෝ කරන්න හරි රූල් එක ඒ Taman කෙනෙක් යටතේ වැඩ කරනවනේ ඒක දැන් අපි මේකේ eBay එක යටතේ අපි ඒකට බැඳලා ඉන්නවා සෙලර් කෙනෙක් විදියට කරන්න ඕන කියලා කවුරුත් දකින්නේ නැහැනේ සමහරලාට eBay එකම හදලා දෙන වෙන කෙනෙක් ඉගෙන ගන්න තැනින් එතකොට ඒවල දෙනවා ටික් දාන්න දේවල් ටික් එක දාලා I follow this agreement I oblige for this agreement ඔය ඔක්කොම ඕකේ කරලා තියෙනවා ඒක ඇතුළේ තමයි මේ ඔක්කොම තියෙන්නේ ඉතින් Taman හැම වෙලේම ඔලුවට දාගන්න ෆලෝ කරන්න Tamanට අවශ්‍ය දේ right අනවශ්‍ය දේ නෙමෙයි අවශ්‍ය දේ ෆලෝ කරනවා නම් easily Tamanට safe seller කෙනෙක් විදිහට ඉදිරියට යන්න පුළුවන් පොඩි කාලයක් කරන් ඒ දේ කිව්වේ ඒ දෙයින් දෙයක් ගන්න බැරි වුණා නම් සමා වෙන්න ඔබේ කාලය ගත්තට තප්පර විනාඩි කිහිපය මම හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා right බොහොම ස්තුතියි නා විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ කීපල් hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට යන අපේ channel දැනුම් වර්ධ ඉදිරියට යන්න ඕන කියලා මම හිතන්නේ ගොඩාක් මේවල කියලා ඇති මම හිතන්නේ දැනුම දැන් polish කරගෙන ඉදිරියට අවිල්ලත් ඇති කියලා ඒක තමයි විය යුත්තේ නැත්තම් මේ කටේ කියවගෙන යනකොට කියන එකකුත් නැත්නම් මතක් කරගෙන කියන එකකුත් නෙමෙයි ඔබට ඒ දැනුම අනිවාර්යයෙන්ම දෙන්න ඕන නිසා තමයි මෙච්චර මේකෙන් ෂෙයා කරගෙන කියන්නේත් ඉතින් ඒකේ value added point එක ඕගලන්ටම තමයි තියෙන වෙන කාටවත් නෙමෙයි ඉතින් ඒකෙන් Tamanට ගන්න අවශ්‍ය හැමදේම ගන්න අරගෙන ඉදිරියට යන්න ඒකෙන් තමයි Taman ඉදිරියට ගිහින් Tamanගේ පාර මාවත හදාගෙන ඉදිරියට යා යුත්තේ නැත්තම් Taman හැමදාම එකම තැන තමයි තියෙන්නේ ඉතින් ටියුටෝරියල් channel තියෙනවා ගොඩාක් තියෙනවා හැම එකම තියෙනවා ගයිඩ්නස් එකක් විදියට සතුටුයි කියන ගොඩක් කට්ටිය ගයිඩ් කරගන්න පුළුවන් වෙලා තියෙනවා ඉතින් ඔබ අදත් එන කෙනෙක් නම් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් හරියට ගයිඩ්ලයින් එකෙන් යන්න ඔබට නවතාලිය හැක්කේ ඔබට පමණයි අන්න ඒ දේ ඔලුවට තියාගන්න right තවත් පොඩි වෙලාවක් ගත්තා sorry ඒ සම්බන්ධයෙන් right දිනු වෙන්න ඉදිරියටම යන්න thank you for watching this is ඊපල් යක්ෂකයා වගේම කියන්න කි මොකද ඒකේ content එකක් තිබුණ නිසා right bring model Sri Lanka happy selling